සිරිවර්ධන මචං මටත් දෙදරලා යන එඩිට් එකක් ඕන. සුපිරිම කොණ්ඩය එහෙම හදලා ක්ලියර් කරලා. මේ මගේ පුතා කාටද පුළුවන් ඇත්ත මාළි පැටියෙක් පුතා ළඟ ඉන්නවා වගේ ලස්සන එඩිට් එකක් කරලා දෙන්න. අනිත් අයව අයින් කරලා. සිරිවර්ධන අයියා කොණ්ඩේ ගොතලා වගේ ඕන කලර් කරලා ආතල් ගත්තට කමක් නෑ හොඳ එකකුත් දෙන්න ඕන ප්ලීස් අයියා. ෆ්ලෑෂ්බැක් බැකින් කරනවා වගේ එඩිට් එකක්. මේ ඉන්නේ මගේම මල්ලි. මට මේ ෆොටෝ එක ලස්සන බැක්ග්‍රවුන්ඩ් එකක් දාලා කෝට් එකක් ඇඳන් ඉන්න විදියට ලස්සනට හදලා දෙන්නකෝ. එයා දැනට රෝහල් ගතව ඉන්නේ වකුගඩු රෝගයෙන්. මට මල්ලිගේ හිත සතුටින් තියන්න..